යාළුවනේ, ඉතින් කොහොමද කාලයකට පස්සේ ඉතින් ගේම් එකක් ගහන්නේ? ඉතින් මම මට මතක විදිහට මම මේ ගේම් එක ගහන්නේ වෙන කාලයකට පස්සේ. ඉතින් අපි අද ගහන්නේ FR Legends කියලා සුපිරිම ගේම් එක. මේක ඉතින් MB 70 ගානකට සුපිරිම ගේම් එකක්. අපි ඉතින් වැඩි සඳහා ගේම් එක ගහලා බලමු. චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න දැන් සබ්ස්ක්‍රයිබ් කරන්න. එන කලින් වීඩියෝ දාන්න. අපි ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගියා. ඉතින් යාළුවනේ අපි මේ විදිහට ගරාජ් එකට ගියාම මෙයාගේ සුපිරියටම මගේ වාහනේ තියෙනවා. මම ටික කාලයක් ගැහුවා. අප්ග්‍රේඩ් කරලා තියෙන අය මේ පේනවනේ සම්පූර්ණ අප්ග්‍රේඩ්. මේ ටර්බෝ කිට් බැලුවොත් ඔයාලා සම්පූර්ණ සුපිරිම ගේම් එකක් තමයි මේකේ තියෙන. මම දැක්කයි මල්ටි ප්ලේයර් තියෙනවා මේකේ. මල්ටි ප්ලේයර් එක නම් අද යන්න වෙන්නේ නෑ. අපි ඉතින් වටයක් ගහලා බලමු. මං වැඩිපුරම ආස යාළුවනේ මෙන්න මේකට මේකේ. මෙන්න මේක. මෙන්න මේක තමයි මං වැඩිපුරම ආසයි. ඇයි දන්නවද? මේක අපිට නිකන් ඩ්‍රිෆ්ට් කරන්න නැතුව යන්න පුළුවන්. කියන්න බලන්න. ඔන්න. ඉතින් අපිට මේ වගේ එකක් එනවා. මෙන්න මෙතන අපේ මං දැන් මේක අහන්නේ නෑ. මට මේක 40,000 දෙන්න ඕන. මට ගන්න බෑ. බලමු ඉතින්. හරි මේ විදිහට ඇවිල්ලා ටැප් කරාට පස්සේ මේ වගේ අපේ කාර් එක දෙනවා. මං ටික කාලයක් ගැහුවා. ගේම් එක නම් සුපිරි කාර් එකත් එක්ක බලමු. සද්දත් සුපිරිම. එයානේ සුපිරිම වාහනයක්. දැන් මම හිතන් ඉන්නේ සුප්‍රා එකකුත් ගන්න. බලමු ඉතින් මොකද වෙන්නේ කියලා. ඉන්දරක් දාන ස්ලෝ කරලා දුන්න. දැක්කනේ යාළුවනේ. MB මේ ගානට සුපිරිම ගේම් එකක් කියලා දාගෙන පොඩ්ඩක් ලැග් වගේ තමයි කෑ ගහන්නේ. ලැග් වෙනවා නේ යාළුවා. ලේට් වෙලා හින්දා ඒක. මේක ඔෆ්ලයින් උත් පුළුවන් ඔන්ලයින් උත් පුළුවන්. ඒ කියන්නේ ඇඩ් ප්ලේ වෙන්නේ නෑ පොඩ්ඩක්වත්. ඉතින් යාළුවනේ ඇප්ලිකේෂන් එක දැන් තමයි පෙන්නන්නේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ ගේම් එක ගැන කියනවා නම් මට මේ තව දෙයක් කියන්න නම් අසුභ ආරංචියක්. අයියෝ. අසුභ ආරංචියක් තමයි යාළුවනේ ඒක මේ. තව පොඩි අසුභ ආරංචියක් තියෙනවා යාළුවනේ කියන්න. මගේ අතින් අර මයින්ක්‍රාෆ්ට් එක ඩිලීට් වුණා. ඉතින් මොනවා කරන්නද? දැන් වර්ල්ඩ් එක නෑ. මං ඉතින් ආයෙම ඩිලීට් කරලා දැම්මා. ටයර් යන් අපේ සුපිරියටම හයියෙන්. මේක ඔය ටයර් දාන තුන ටයර් පුපුරනවත් එක්ක යාළුවනේ. දවසක් මං ටයර් නොදාම ගියා. ටයර් එක පුපුරලා ගියා. මං මේ කාර් එක මට සම්පූර්ණ හම්බුනේ නිකන් මොනවාද තනි සුදු පාටට නිකන් අර කොරල් එක තියෙන කොරල් එක වගේ හම්බුනේ. දැන් ඉතින් එදා ඉඳන් අද තමයි. මේ වගේ පුරුදුනේ කියනවා නම් මං මේ වගේ වාහන හදලා දැන් සති දෙකක් විතර ඉතින් මං මේ ගේම් එක දාගෙන. ඇත්තම පුළුවන් තරම් මේ ගේම් එක හදපු අය බලලා දෙන අපිට ඇත්තම එක්ස්පීරියන්ස් වෙන්න ඕනේ. දැන් හරවල් ඔය සමහර කවුරු තියෙනවා හරවද්දි නිකන් යට වදිනවා වගේ. ගින්දරක් දානවා. ඔන්න දැන් ඔන්න බලන්න. දැක්කනේ නිකන් චින් චින් ගාන නේද? ඒ ඇවිල්ලා මේ ටයර් එක මේ වාහනේ බිම් වදිනවා. කට පිටි සද්ද යනවා ගණන් ගන්න නැතුව මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ලයික් කරන්න අමතක කරන්න එපා. චැනල් එක සපෝට් එකක් ඕන මේ දවස්වල අපේ චැනල් ලොකු ටාගට් එකක් සබ්ස්ක්‍රයිබර්ස් 40, ඔව් 40. අපේ මේන් ටාගට් එක පාස් කරා ගොඩක් කල්. මේන් ටාගට් එක මොකද්ද? SD master pro pass කරන එක. අපි ඒක කරලා ඉවරයි. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් මේ සබ්ස්ක්‍රයිබ් කරන්න. සද්ද යනවා නම් ගණන් ගන්නත් එපා. මේ වගේ අපි වෙලාවටම ගියොත් නේ අයියෝ දැන් නම් හම්බෙන එකක් නෑ. අයියෝ මේක තමයි ගිහලා යාළුවනේ ෆේල් වුණා. අපි එහෙනම් දැන් බලමු. මල්ටි ප්ලේ එක. මෙන්න තියෙනවා යාළුවනේ මල්ටි ප්ලේ. ඔන්න. ඔන්න යන්න අපිට තියෙනවා දැන් මෙතන මල්ටි ප්ලේ. ඉතින් දැන් ඔන්න අපි දැන් මේ මල්ටි ප්ලේ එක දෙනවා. අපිට ඕනේ මෙතන ස්විං කරගන්න මං දැන් මෙතන ලොබි කියන එක. දැන් මෙතන තියෙන එක එක ඒවා. මං දැන් ඩ්‍රිෆ්ට් එක තියෙනවා. මං ගන්නේ දැන් ෆ්‍රී එකක්. මේක ගන්න. මේකට ඇත්තේ එන්නේ නැති හින්දා මම මේ බය නැතුව මෙහෙම කරන්නේ. කොහොමද? යාළුවනේ ඒක නම් පොඩ්ඩක් අවුල් වගේ. මගේ කාර් එකට ඒක අවුල්. ඒක අවුල් යාළුවනේ. මේ යාළු මේ ගේම් එකේ වාහනේ කැරෙනවා හොඳට. අපිට ඒක හොඳට ෆීල් වෙනවා කැරෙනවා කියන එක. අපි ක්වික් බැටල් එකක් තියෙනවා. සවුත් ඒෂියා වල තමයි තියෙන්නේ. ප්ලීස් වෙයිට්, මට එච්චර වෙයිට් ඉන්න බෑ යාළුවනේ. මං වෙයිට් කරගන්න. මේ ෆැන්ස් එකක් ඇවිල්ලා තමයි වොච් කරන්න. අප්පෝ මට නම් එච්චර නෑ. මේක දැන් I think fans chat එක මේක නේ. මං උත්තර දෙන්නේ. යාළුවනේ එහෙම තමයි වැඩ. කට්ටියක් තියෙනවා නේ. මේ රූම් එක නෑ මට ඕනේ දැන් ගමු අපි වෙන රූම් එකක්. මේකේ මේ මල්ටිප්ලේ තියෙන කිසි ප්‍රශ්නයක් නෑ. අපි නම් දැන් බැටල් එකක් යන්කෝ ඔයාලට පෙන්නන්න. ඒ ඒ අපිට ෆස්ට් එකේ ලීඩ් එක තියෙන්නේ. බලා ගන්න මගේ ලකුණු ටික. සෙකන්ඩ් එකක් තියෙනවා. මේක ගානට ගන්න ඕනේ යාළුවනේ. අයියෝ. ඒක සෙට් නෑ යාළුවනේ. අපි එහෙනම් යන් වෙන එකක්. මේකට යන්න. මේක තමයි යාළුවනේ මට ලේසි. පුළුවන් තරම් ඉක්මනට යන්න බලමු. රෙකෝඩ් එක නතර වුණත් ගණන් ගන්න එපා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න දැන් මේ සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් යාළුවනේ මං මතක් කරන්න ඕනේ නෑනේ. මං මේ සයිලන්සරේ ඉඳන් මම තමයි දැන් ඉන්නේ. එතකොට මට මේ කාර් එක සම්පූර්ණ හම්බුනේ සුදු පාට. හරි. ඉතින් මගේ තමයි. අංගු එහෙම ඊසි. ඉස්සර නම් මං මෙතනට පළවෙනියට ආපු දේ මං වැඩේ සම්පූර්ණ අනාගත යනවා. දැන් ගේමක් නෑ. මේ දැන් කිසි ගේමක් නෑ. ඔක්කොම ගානට ගන්නවා. ඉතින් යාළුවනේ මට මෙහෙම කරන්න පුළුවන් වෙන්නේ අර වීඩියෝ කරන්න කලින් වර්ල්ඩ් එක නැති වුණා. ඒකෙන් මං ගේම් එක ඩිලීට් කරා. ආයෙ ඉරි කරන්න. ආයෙ ආවේ නෑ යාළුවනේ. ඉතින් මට ගේම් එක එහෙම කිරීම ඩිලීට් කරන්න වුණා. ගේම් එක කියන්නේ මෙන්න මේ ගේම් එක. මයින්ක්‍රාෆ්ට් එක ඩිලීට් කරන්න වුණා. සෝරි. ඉතින් ඒකට ආසාවෙන් හිතුවා ඉන්නවා නම් දැන් මේ වීඩියෝ ලයික් කරන්න. ඉතින් මේ තව දෙයක් කියන්න නම් තියෙනවා. ඉතින් මේ දවස්වල මං කියන්නේ ඒක මතක නෑ. අපි SD master බෝ පාස් කරා. ඒක තමයි මට තියෙන ලොකුම එක. මේ ගේම් එක මොඩ් දාගන්නත් පුළුවන් කියලා මං අහලා නම් තියෙනවා. YouTube එකේ දැකලා දැන් මොඩ් දානවා, මොඩ් දාන එක දන්නේ නෑ මං. පුළුවන් වුණොත් මං මොඩ් එකකුත් දාගෙන ඔයාලට අරන් එන්නම්. මේක ඔයාලට ඕන නම් ආයෙමත් ඔයා මේ ලයික් කරන්න අමතක කරන්න එපා. අපි බලමු මට කීයක් හම්බුණාද කියලා. 1200. අපි ඉතින් ඇයි දන්නවද යාළුවනේ මෙන්න මෙතන තියෙන මගේ සල්ලි ඉවර වෙන්නේ. මේක දැන් හදන්න අපි දැන් මේ වාහනේ හදන්නේ 400 200ක් තියෙනවා. දැන් 440. අපි දැන් බලමු මොකද කරන්නේ. මෝඩ් එක තියෙනවා. එන්ජින් එක අපි හදමු. ටර්බෝ කිට් එක. ඒක වෙනසක් නෑ. ටර්බෝ කිට් එක අප්ඩේට් කරනවද? මාස් ෆෙල් කරද? ඒකට කලින් අපි එන්ජින් එක අප්ඩේට් කරමු නේ යාළුවා.. අඩුම ගාණක් ගන්නේ මේක තමයි. එන්ජින් ක්ලියරන්ස් එක දෙකම වැඩ කරනවා. ඉතින් මගේ චැනල් එකට තාමත් අලුත් කෙනෙක් ඉන්නවා දැන් මගේ සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. දැන් මම වීඩියෝ ලයික් කරන්න අමතක කරන්නත් එපා. ඉතින් යාළුවනේ මං හිතනවා අදට වීඩියෝ එක ඉවර කරත් ඇති කියලා. ඈ ඈ ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඔව් අපි ඉස්සර මොකක් හරි වැඩ එකක් කරමු. අදට වීඩියෝ එක ඉවරයි. අපි වෙන දවසක වීඩියෝ හම්බ වෙමු. දැන් ඔයාලට සුබ දවසක්.